श्रद्धावंत वासनावंत पिंगतुनी इन्नदरुनी उपांदिन समरण अने अभी कवरत कहमति उपांदिन समरण अभी उपांदिन समरण की पुहाम हिते मेवन दीवल गुडा तीर कट्टी अर के कपला हिम तीर अभी मे लगे सिद्धिया कुना उपांदिन उत्सव कदी उपांदिने गेणुलामी ఈగులు ఉపాందినే సమరాన్ని ఇతి గుడాక్ లొక్కుట అరంతిను వేదం కర్లా కేక్ కపలా యాలు గినట్లా ఇటు పస్సే కొహమరి దెన్ తాత్తగే యాలుత్ ఎవిల్ ఈగులు అరక్కు హెమ బీలా అంతిమట గుటి కెలియకిన్ తమ ఏక అవసాన్ ఉని ఏకన్ ఏలమ యా ఇపదుమ దవస సమరణ ఏక గుటి కెలియకిన్ అవసాన్ ఉని గుటి కెలియకిన్ అవసాన్ ఉన హేతువ మొకద్ద అర గ్యాను లమ ఏక అనవస్య తెనక్ అర ఆగు మనుసు अलला बट तीर अभी उपांदीन शमरीम की हरियाकार करगंड बेरिक मुनिषा अभी तीन लदरुक मुनिषा अभी अंतिम जीवित विनाशन देव तमय अभी जीवित लंकरगंडी उबे उपांदीने दवसे बेबद्ध अराकुल बिनवान्नाम ये उबे उपत लोकिट सापयाक मिसा उबे उपांदिने दवसे मिनिसु अपचारे मिनिसुंट ये अपचार क्रियात्मक अवस्था लभिनवाना उबे उपत लोकेट साप्या उबे उपांदिने दवसे मिनिसु बीलगी गिदर मिनिसुत्ते वलिदागनोन गहनोन बैनोन एनां उबे उपत लोकेट वासरावत्तिकान्य एक सतुटुदायक उपांदिनेयक नेमेयि ओबे उपदुन दवसट दुपात मिनिस बड़किन्ने बड़किंदरे इन्न मिनिसुंट बात्पाताक लबेनवा ओबे उपत लोकीय मिनिसुंट आशीर्वाद ओब कल्पना करला बलन्न बेबद्दंट अरक्कु अरन देने एकद बड़किन्ने मिनिसुंट बात्पाताक एकक लबेने एकद श्रेष्ठ कियला मिनिसु आशीर्वाद गन्न मोकटद कियला असत्पुरुष मिनिसुंगे आशीर्वादय नैह ई मिनिसु बट सापय उब असत्पुरुष मिनिसु अस अधार्मिक मिनिसु गिनाह गेन्न वाला ईव खंड बोंड दिदी इनला उब ई मिनिसु निकला साप कर गंडे पाव पंदिने दवसट ईर्ष्यावें कुहक कमी इन मिनिसु गेन्नला ई मिनिसु ते दे तमंगे मुदल वेदंगल आडाम प्रेपेनला ई मिनिसु निकला साप कर गंडे पाव मिनिसु ईर्ष्या कर उपांदिने दवसट एंदोन नेति दुप्पत मिनिसु एंतम गंड मिनी सामजी को असरण मिनी उब निशा एंतम लभिनवा ओंगे निर्वस्त्र भाव वहगंड उबे उपांदीन दवास ओंगे निर्वत वहगंड पूर्वांगना उबे उपत को श्रेष्ठ आई कुछ श्रेष्ठ आई बलांड उपांदीन समराधि हेम लोकी मिनी शनसीम तिंड पूर्वांगना अद कल्पना कल बल लोकी मिनिसु मोरपु मिनिसु लदरु वगे हेसिरेंड इपा उबे लदरु कमें उबटवत लोकेटवत वेडाक ने मिनिसु लदरु कुमट देवल करनो मोरपु नेतिकमट मट मतकर हामदुरु वगे मुकद्द उपांदिन उसे करन अर मूनट एक देवल हामदुरु अंगे गहल ए लदरु कम ए लदरु कुम मिनिसु एवा वीडियो करला लदरु कुम प्रदर्शनी करन तमन कर लदरु देवल नोमेरुदन एव बलला उबग्गिद लदर वेडा करंडेपा देन अभी तो मेव ओन्न लामे वीडियो एकक दाना पोडी लदरु कक्का गोडाक अल्ले अल्ले एक तमंग एंगे गा एक वीडियो एकेन दगला उबग गिहिल्ला कक्का गोडाक अल्लेला एंगे गा गन्न एक ईगुलो लदरु कोमट करन्न प्रश्ने तीन अपिटे लदरु कोम तीरुम गन्न बेरी एकै एक लामे ओय मुखारे उपान दिन उत्सवेगदी इलामे बेल अर के मून ये तिबुन मुखद हदंड मुन पाविच बुद्धिया इलामे मून अवना इस्पिरीतालिता नतर उ मुनवदी करानी कौर हरी मूडे लोकी इहा के मूडवेडी एक के मून गे मुखर मूडे के मूडे वीडियो गरा द एट वा मोडी बल्ला तमंग गेदर एक तमें नोमेरूकम सह
ලදරුකම කියලා මම කියන්නේ. ලෝකේ කොහේ හරි මිනිස්සෙක් ගොන් වැඩක් කරන්න පුළුවන්. හැබැයි ඒ මිනිහා මෝඩයි තමයි. ගොන් වැඩක් තමයි කරේ. හැබැයි මම කියන්නේ ඊට වඩා මෝඩයි ගොන්කමයි ඒක බලාගෙන ඒක කරන මිනිස්සු. ඇයි ඒ කරපු දේ මෝඩ වැඩක් ගොන් වැඩක් කියලා තීරුම් ගන්න බුද්ධියක් නැහැ. අපි හිනා වෙන්න කියලා අනුන්න හිංසාවට පත් කිරීම කුසලයක් හෝ පුණ්‍ය කර්මයක් නෙමෙයි. ඒක කුසලයක් හෝ පුණ්‍ය කර්මයක් නෙමෙයි. ඒක ඔබට කවදා හරි පරිසම්දී. කවදාකවත් මිනිසුන්ගේ සුන්දර දවස්වලදී මිනිසුන්ට හිරිහැර කරන්න එපා. යාළු යාළු කියලා. ඒක ඔබට කවදා හරි පරිසම්දී. මිනිසුන්ගේ ජීවිතයට අත දෙන්න තරම් ගෞරවණීය මිනිසෙක් වෙන්න. උපන් දිනයක් දවසට ඔබ වගේම ඉන්න මිනිසුන්ට අපි මේ කමක් නැහැ. ගෙන්දර ගෙනහලා කට්ටියට කෑම බීම දීලා සංග්‍රහ කරන්න. ඒක වරදක් නෙමෙයි. හොඳයි. අලුත් ඇඳුම් අඳින්න උත්සවයක් ගන්න ප්‍රශ්නයක් නැහැ. හැබැයි ලෝකේ මිනිසුන්ට සැනසෙන්න දෙයක් කරන්න ඉඳලා කෑම දෙන්න නැති බැරියට ගියක් හදාගන්න බැරි මිනිස්සුන්ට සිමෙන්ති කොටයක් දෙන්න. බ්ලොග්ගල් ටිකක් කරන් දෙන්න. ඕගොල්ලෝ වියදම් කරන සල්ලි වලින් ඕගොල්ලන්ට ජීවිතේ තියනකන් එක මතක හිටියි. ඒ මිනිස්සු පින් දෙයි මතක් කර කර. අනේ අර පුතාගේ උපන් දිනේට නේද මට මේ ගඩොල් හම්බුනේ. අනේ අර දුවගේ උපන් දිනේ දවසට නේද අපිට මේ ගෙදරට වහලට සීට් හම්බුනේ. අනේ අර පුතාගේ උපන් දිනේ දවසට අපේ දරුවන්ට ඉගෙන ගන්න පොත් හම්බ වුණා. අනේ අර දුව උපන් දිනේ දවසට අපේ දුවටත් සිරිප්පු කුට්ටමක් කරන් දුන්නා. ඔයගොල්ලන්ට දවස් 30ට දාන්න සිරෙප්පු කුට්ටම් 30ක් තියෙන්න පුළුවන්. හැබැයි පාරේ දාගෙන යන්න එක සිරෙප්පු කුට්ටමක්වත් නැති ගෑනු ළමයි මේ ලංකාවේ ඕන කරන්නේ. ඒගොල්ලන්ට ඔබේ උපත දවසට ලස්සන සිරෙප්පු දෙකක් හම්බුණොත් ඒගොල්ල කොච්චර සතුටුයි. ඔබේ උපත එයාට ආශිර්වාදයක්. ඔයගොල්ලෝ මේ ලෝකෙ ඉපදුන එකට ඒ මිනිස්සු කැමති වෙයි. ඒ මිනිස්ගේ නම පවතිනවා ලෝකෙ. බලන්න ලෝකෙ පවතින්නේ විගඩම් කරපු මිනිස්සුන්ගේ නම් නෙමෙයි. බුදුරජාන් වහන්සේගේ නම ලෝකෙ සිහි කරනවා. වෙනත් යහපත් දේවල් කරපු අයගේ නම් ලෝකෙ සිහිපත් කරනවා. ආධාර උපකාර කරපු මිනිස්සුන්ගේ නම් සිහිපත් කරනවා. ලෝකෙට නිර්මාණ කරපු ලෝකෙට දායාදයන් දුන්න මිනිස්සු සිහිපත් කරනවා. තමන්ම විනෝද වෙලා නාට්‍ය පෙන්ලා නිකන් නයි නාටක නටපු මිනිස්සු සිහිපත් කරන්නේ නැහැ කවුරුත්. ආශිර්වාද කරන්නේ නැහැ. මොකද ඔවුන්ගේ උපත ලෝකෙට වැඩක් නැහැ. ඒ නිසා ඔබේ උපත ලෝකෙට වැඩක් වෙන දවසක් කරන්න. ගහකොලක් හරි හිටවන්න. පැල ටිකක් බෙදා දෙන්න. ඔබේ උපත දානයක් දෙන්න. පින්කමක් කරන්න. චෛත්‍යයක උණු ටිකක් ගන්න. හාමුදුරුවනේට සිවුරක් පූජා කරලා දාන ටිකක් දීලා පිරිත් නූලක් ගැට ගහ ගන්න. පිරිත් ටිකක් කියා ගන්න. ආශිර්වාදයක් ගන්න. ඔයගොල්ලෝ දන්නවද ඔය ගොඩාක් දැන් අපි ගන්න අපි මගුලොස්සරයක් ගන්න. එහෙම නැත්නම් උපන් දින උත්සව ගන්න. අපි හැම වෙලෙම උත්සාහ කරනනේ අනිත් අයට වඩා කරන්න ඒක. ඔයගොල්ලෝ දන්නවද එතකොට එතෙන්ද එන වෙන මිනිස්සු ඇස් ලොකු කරගෙන බලන් ඉන්නේ ඒක දිහා. දිවේ එළියට දාගෙන ඇස් ලොකු කරා. ඔයගොල්ලෝ හිතන්නේ මේ ආශිර්වාද කරනවා කියලාද? නෑ. ඊරිසියාව පැලිනවා. ඊට බැන බැනා යන්නේ ගෙවල් ගිලන්න. අරුන්ට සල්ලි වැඩි වෙලා. උන්ට පිස්සු. මොන අංග හැටි අපි දන්නේ නැද්ද කියලා මිනිස්සු ඊර්ෂ්‍යාව වෙනවා. ඒ මිනිස්සුන්ට ආශිර්වාදයක් නැහැ. ඒකයි මම කියන්නේ ඔය මංගල උත්සව මේ උපන් දින ඔය කොහොම කරන්න කලින් ගිහිල්ලා බෝධි පූජාවක් තියන. පිරිත් ටිකක් කියව ගන්න. පිරිත් නූලක් ගැට ගහ ගන්න. සිල්වතුන් ගුණවතුන්ගෙන් ආශිර්වාදයක් ගන්න ජීවිතේට අනාගතයට. උපන් දිනේ දවසට ඔය දරුවෙක් එක්කගෙන ගිහිල්ලා පිරිත් ටිකක් කියවන්න. රුවන්වැලි සෑයට එක්කන් ගිහිල්ලා පිරිත් ටිකක් කියවන්න. ඒ වගේ ආශිර්වාද ගන්න. වන්දනාවක් තියා ගන්න. ඒව කර ගන්න. නික ඒගොල්ලන්ගේ මනසට දෙන්න එපා. එක එක දේවල් දෙන්න එපා. ඊට පස්සේ ඒ ළමයි ඒව කරේ නැහැ කියලා තරහ වෙලා ඉන්න. අපි දැකලා තියෙනවා පොඩි ළමයි. ඒවලු තේරෙන්නේ නැහැ. ඒගොල්ලෝ හිතන් ඉන්නේ මේ අ르ක කරන්න ඕන මේක කරන්න ඕන ඒක තමයි ක්‍රමය කියලා. උපන් දින දවල්ට. පව්. මේ ලෝකේ නොමේරු. වයස ගිය. ආකල්ප නොමේරු. මෝඩ මිනිසු කරන වැඩ දිහේ අනාගත පරපුර බලලා ඒගොල්ලෝ ඊට වඩා නාඩ ගන්නටයි. ඊට වඩා නාඩ ගන්නටයි. ඒ නිසා අන්තිමට
මේ නාඩගම් නටන මිනිස්සු ටිකක් ඉතුරු ඒ කාලයක් ඇද්දි මිනිස්සු නැහැ කෝලංකාරයෝ ටිකක් විකාර මිනිස්සු එකිනෙකාගේ දුක හඳුනන්නේ නැති මේ ලෝකේ අනාගතේ ජීවත් වෙන්න බැරි වෙනවා කියන්නේ ඒකයි ලෝකේ අනාගතේ ජීවත් වෙන්න බෑ ආයස බහිනකොට මිනිස්සුන්ට මුර්ග සංවර්සාව මුර්ගෙක් වගේ තමයි ඔක්කොම පේන්නේ කියන ඊට පස්සේ ගහ මරාගෙන තමයි ජීවත් දැන් බලන්න උපන් දිනේ දවසේ උප ඒ උපන් දිනේ සමරන ගෑල්ලා මැරි අනවසතෙන් අත ගන්න ගිහිල්ලා මේ උපන් දිනේට ආපු මිනිස්සු බීලා දැන් බලන්න හේතුව මොකද අපි ඒක සැමරුවේ යහපත් ක්‍රමයකට නෙමෙයි ඒකේ ප්‍රතිඵලය වෙලේ මාව නේද ඔන්න ඕකයි මම කියන්නේ උපන් දිනේ සමරන අන්නයට ලෝකෙට ලැබෙන්න ඕන මොකේ උපත නිසා ආශිර්වාදයක් ඔබේ උපත නිසා සැපයක් ඔන්න ඔබේ උපත නිසා යහපත මිනිසුන්ට දුරාචාරය දෙනවා නම් ඔබ ඉපදුණු දවසේ ඒක ඔබටත් ශාපයක් වෙනවා ඔබේ ජීවිතයටත් හොඳ නැහැ අන්නයට ශාපයක් කියලා ඔබ ඉපදුණු දවසේ අනුන්ගේ කුස පිරෙනවා නම් කොයිතරම් දෙයක්ද ඔබ ඉපදුණු දවසේ අනුන්ට ඇදුම් ලැබෙනවා නම් ඔබ ඉපදුණු දවසේ අනුන්ට සෙවණක් ලැබෙනවා නම් ඔබ ඉපදුණු දවසේ සාසනික කටයුත්තක් කරනවා නම් බලන්න රජවරු කොතරම් අතීතයේ කියලා බලන්න ඒගොල්ලෝ උච්චර සාසනික කටයුතු කරලා දින විශේෂ දවසට විහාර විවෘත කරනවා සංඝයාට දාන දෙනවා සිවුරු දෙනවා බලන්න ඒගොල්ලෝ සාසනික වශයෙන් කොච්චරම් දේවල් කරලා තියෙනවද ඔයගොල්ලෝ එහෙම දෙයක් කරන් තියෙනවා ජීවිතේට අපි උපන් දින කියලා කොයිතරම් ව්‍යාපාරිකයන්ගේ ගැටවලට අහු වෙලා දැන් ඉන්නේ අපි කොතරම් සල්ලි ප්‍රමාණයක් ඒවට වැය කරනවා මට මතකයි එක ඒගොල්ලෝ ටිකක් සල්ලි භාගෙ තියන අය නෙමෙයි රණ්ඩු වෙලා කේක් එකක් ගෙනවා ඒකේ මිල විශාල මිලක් මම කියන්නේ නෑ මෙතන විශාල මිලක් දරා ගන්න බැරි තරම් මිල ඒ මොකද කොහෙ දෙකක් කරා කියලා ඒක යට කරන්න ඕනේ ඒ මිලෙන් හොඳ ළමයි 5ක් ඉන්න ලොකු පවුලකට මාසයක් කන්න බොන්න මම කියන්නේ ඔබට සතුටු වෙන්න එපා කියලා නේ ඔබ සතුටු භුක්ති විඳින්න ඔබේ මුදල් ඔබ yaad නෑ බයි ඔබ ලෝකේට ශ්‍රේෂ්ඨ මිනිහෙක් වෙන්නේ ඔබ ලෝකේට සැපයක් ලබා දෙන සැනසීමක් ලබා දෙන කෙනෙක් ඔබේ උපත දවස ඔබේ ඉපදීම අන්නයට ආශිර්වාදයක් කරන්න ඔබේ ඉපදීම අන්නයිගේ ඇස්පිනවන දෙයක් කරන්න ඔබේ උපන් දිනේ අන්නයට යමක් ලැබෙන දවසක් කරන්න ඔබේ ජීවිතේ මේ ලෝකෙට ආපු එක ලෝකෙට යහපතක් කියලා දැනෙන්නයි. ඒ දැනෙන දේවල් කරන්න උපන් දිනේට. ඔබ ඉපදුණු දවස අඩුම තරමේ මිනිස්සුන්ටයි මේ කුරුල්ලන්ටයි මේ වායුවට සැපයක් ලබාදෙන පැලයක් හිටවන. ඒතකොට ඔබ ඉපදුණේක ලෝකෙට යහපත. අපි ඊතුම අපි ගිහින් ඔන්න කොස් පැලයක් හිටවන. හරිද? ඒක කොස් පැලයක් නෙවෙයි පොල් පැලයක් හිටව. කොස් පැලයක් කරා. එතකොට ඒක සත්තුන්ට උපකාරයි. මිනිස්සුන්ට උපකාරයි. මහා පොළොවට උපකාරයි. වැස්සට උපකාරයි. වාතයට උපකාරයි. එතකොට අපි ඉපදුන දවස අපි ඉපදුන එක ලෝකෙට යහපතක්ද නැද්ද? මම කියන පුංචි කාරණා. යහපතක් නේද? හැබැයි සමහර අය කාලා බීලා ගහගෙන ඔකෝම කරගෙන පහෝදා එළි වෙනකන් දවල් වෙනකන් නිදාගෙන ඊට පස්සේ ගේ අස් කරනවා. කුණු කොට වලස් කරනවා. ඔන්න. කරපු කියපු කිසිම දෙයක් නැහැ. පර්ස් එක හිස් වුණා පමණයි. පර්ස් එක හිස් වුණා පමණයි. සිහි කරන්න තමන් කරපු දේ ප්‍රතිඵලයක් නැහැ. දැන් අපි ගහ කිටියෝ කියනවා. දැන් ඒක ගහ ලොකු වෙලා එනකොට අපි අස්වල් ඉපන් දිනේට මම මේ කිටෝ පිළිග. ඒකේ ප්‍රතිඵලයක් දීර්ඝ කාලින ඔබට දකින්න ලැබෙනවා. කොච්චර අසරණ මිනිස්සු ඉන්නවද ඔබෙන් උපකාර බලාගෙන. ඔබෙන් උපකාර බලාගෙන අසරණ මිනිස්සු ගොඩාක් ලෝකේ ඉන්නවා. ඒ මිනිස්සුන්ට උපකාර කරන්න. එදා දවසේ එතකොට මේ මිනිස් ඔබට ආශිර්වාද කරයි. ඔබේ පැමිණීම ඔබේ උපතට ආශිර්වාද කරයි. ඔබේ උපත ඒගොල්ලන්ටත් යහපතක් වේ. සැනසීම. මිනිස්සුන්ට ලෝකේ සැනසීම ලබා දෙන දවසක් බවට පත් කරගන්න උපන් දිනය කියන දේ. ඒක තමයි ශ්‍රේෂ්ඨ මේරු මිනිසුගේ ලස්සන. ඔයගොල්ලෝ කල්පනා කරලා බලන්න. ප්‍රසිද්ධ මිනිස්සු සමහර දේවල් කරන්න පුළුවන්. ඒක එච්චර හිතන්න එපා. ඇයි? ඒගොල්ලෝ ප්‍රසිද්ධියට ඒගොල්ලන්ගේ නම නිතර අර කියවෙන්නේ. එහෙම දේවල් මිනිස්සු කරනවා. එක එක දේවල්. අපි මෙහෙමයි උපන් දිනේ ගත්තේ. අපි මෙහෙමයි වෙඩි නැන්නු. සරීක ගත්තේ. අරකයි මේකයි කියනවා. ඒක කලබල වෙන්න එපා. කලබල වෙන්න එපා. ඒගොල්ලෝ පුද්ගලිකේ චරිතේ නඩත්තු කරන්න කරන දේවල් ඒවා.
හැබැයි ඒගොල්ලෝ වැරදි පූර්වාදර්ශ දෙන්න පුළුවන් මිනිස්සුන්ට. ඒක ඉතින් අපිට හදන්න බෑනේ ඒක. නමුත් ඔබ තීරුම් ගන්න ඔබ කළ යුතු දේ මොකද්ද? ඔබ සිටිය යුතු තැන මොකද්ද කියලා. නැත්තම් ජීවිතේ නිකරුණේ අර්ථ විරහිත දෙයක් බවට පත් වෙනවා. ඒ නිසා අපි ආශිර්වාද කරන ඔබට ඔබේ උපත සෞභාග්‍යමත් යහපත් ලෝකෙට ආශිර්වාදයේ පිණිස පවතින දෙයක් බවට පත් කරගැනීමට හැකියාව ලැබේවා කියලා හැම දිනාටම තිරුවන් සරණයි.